Hello guys, ඉතින් ඔන්න අද ගේන්නේ යන්නේ ක්‍රිම්සන් ස්නෝ ගේම් එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඉතින් ගේම් එක පාට් එකට යනවා. ඉතින් මේ දෙවෙනි එපිසෝඩ් එක මම ගේන්නේ යන්නේ ඉතින් ගේම් එකේ කතාව වෙන පැත්තකට යන ගමන් තියෙන ඉතින් කවුද මේ සිද්ධිය මේ කෙල්ල කවුද කියන එක අපිට ටික ටික පැහැදිලි වෙගෙන ඒ කතාවේ. ඉතින් මම හිතනවා අද ඒක තව ටිකක් මොන හරි පෙන්නයි කියලා. ඉතින් ගේම් එක සුපිරියරට ටිකක් බය හිතෙනවා. ඉතින් කලින් ගහපු ගේම් වලට නම් මොද හොල්මන් ටිකක් සුපිරියරට අදලා තියෙනවා ගේම් එකේ. ඉතින් guys අපි ගේම් ප්ලේ එකට ගිහින් බලමු අද ගේම් ප්ලේ එක මොනවා වෙයිද කියලා. ඉතින් ඕලා අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාලා අවුත් කෙනෙක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ් කරලා ජොයින් වෙන්න. අපි යමු ගේම් ප්ලේ එකට. ඔය ගයිස් මෙතනින් තමයි අපි කතාව නතර කරේ. ඉතින් මං අතනින් අර බෝල තුන අර අම්මට සිරි. මොකද්ද? අපි ඉතින් පින්තූරේ මෙන්න මේ ටික හොයාගෙන අපි මෙතනට පැන ගත්තා. ඉතින් එතන ඉහට කොහෙද යන්න ඕනේ කියලා අපි බලමු. ඉතින් මෙන්න මේක අස්සේ රින්ගල තමයි යන්න ඕනේ එහා පැත්තට. අපි ට්‍රයි එකක් දීලා බලමු. ඉතින් අර කි මෙතනින් එන්නේ නැති වෙයි කියලා මම හිතනවා. මොකද ඒක එහා පැත්තේ හිටි. කවන්න අපි ඉස්සරහට ගින් බලමුකෝ. දැන් මං ඉන්නේ ගේ ඇතුලේ මේ පැත්තේ. අපි මෙතනින් පැන ගත්තා ඔයාලට මතකද කලින් එපිසෝඩ් එකේ? මේ දොරවල් මේ කැරලානේ මේ කැරලා තින්නේ අඩු අම්මට සරි යකෝ මං හිතේ මේකේ මේ පැත්තට එන්නේ නැහැ කියලා ඉතින් කෙලවුණා ඔයගලන්ට පේන තරක යහ පැත්තේ හිටියා අඩු පටන් ගත්ත ගමන් බයි කරනවා මේ දොරත් ලොක් කරලා වගේ ඔයගල අපි දංගල් කපන එක මෙන්න මේ කබල අරගමු නත්තල් ගහ තියෙනවා හයි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් නත්තල් ගහ තියෙනවා පොඩ්ඩක් මේක බලමු මට හම්බුණානේ නත්තල් සැරසිලි. අන්නේ නත්තර සැරසිලිනේ මෙන්නේ නත්තල් ගහ සරසන්න ඕනේ. ඉතින් ගේම් එක ඔන්නෙදි නත්තල් ගහ සරසලා ඉවර වෙද්දි ගේම් එක ඉවරයි. අපිට මොකක් හරි එහෙම පැනගන්න සින්නේ නැතුන ඔකේ. ඉතින් ඔන්න අපි කෙල්ල කතා කරනවා. Mark I think I'm hallucinating too. ඉතින් මේ කෙල්ලත් කියන එකේ තනමහන් එකටත් පේනවලු ඉතින් ඒකේ ජනෙල් ගාව කවුද ඉන්නව දැක්කලු. ගෑණියෙක් දැකලා තියෙනවා ඌ ඒකේ ගෑණියෙක්ව දැක්කලු ජනෙල් ගාව. ඉතින් ඒකේ කියන එකට තනමහන් පේනවත් දන්නේ නැහැ කියලා. අය මොකද කියන්නේ? අපි ඒකට හැංගිලා ඉඳලා පොලිස්ට කතා කරන්න කියමු. හරි. What's going on with you? I think kella dannit naha mokada me wenne kiyala kellat man hitana geyathule hira vela. Idi ani manda mata kellekka hambunne naha tama arki yutara inne. Okay, I think gani ekkane dakke kiyala hana gani ekka tama dakke. Okay, kella hanginne yanne. Idi awulanna kella hangila police rata karaya balu mokada wenne kiyala. Hari friends, I think e wade iwarai. Okay. අපි මේ පැත්තෙන් යන්න කොහෙද කියලා බලමු මට අදහසක් නැහැ කොහෙද යන්න ඕනේ කියලා. ඉතින් මං ගා දංගල් කපන එක අඩු. අම්මට සිරි අරකින් ඉන්නව අතන. අඩි. ඔයි අම්මට සිරි එහෙටම තමයි යන්න ඕනේ බා. අයියෝ ඉතින් මම් අඩි ඔල්මණ ඉන්න පැත්තට අම්මට සිරි. අඩු. ඊ මොකද කරන්නේ? දූපන් හැංගියන්. මේකට. අඩු. අම්මට සිරි වෙනවනේ. අඩු අරකින් නිකට නැමිලා ආවනේ අඩු මී බං මේ අස්සනී නං අඩේ මේක එන්නෙන් ආතල් දෙනවා වැඩි බං ළඟට එනවා නේද අඩු ඇයි බං දැන් මේක බිමට පාත් වෙලා කරගෙන කලින් ඔහම ගියේ නැහනේ අප්පට සරි ආයේ ගියා නේද උඩට ඔය ගයිස් මං හිතන්නේ ඒක ගියා උඩට අඩේට එන්න පුළුවන් දැන් අපි යන් හම්මෝ බං ඉබන් එපිසෝඩ් එක පටන් ගත්ත ගමන් මෙහෙම ආතල් දෙන්නේ. තරු ඉසි වුණා ඈ. යකෝ ඒකේ දෙකට නැමිලා ආපු විදිය බලපන්. මේ ලාචු ටික චෙක් කරන් යන් ගයිස් අරකි කොහෙට ගියාද මන්ද අර කසර රින්ගලා ගියා. හම්මෝ. ඒක නම් පොඩ්ඩක් බය හිතුණා. අපි මේ පැත්තෙන් දැන් ඉතියාගේ අර හේට ගියානේ. මට මෙතනට යන්න මොන අර කිතාලින් හිටියනේ අඩෝ ජනෙල්ලේ දිනව බං කඩාගෙන පයින්න බැරිද අඩෝ ඉස්සරහ දොර තියනවනේ අපි අල්ල බලමුද බෑ බං දොර ලොක් කරලා තියෙන දැන් මං කොහෙද යන්න ඕනේ වෙන යන්න දොරක් නෑ මම මේ ආපු පැත්තන තමයි ඇවිල්ලා තියෙන්නේ කියන්නේ මේ කලින් මුලින්ම හිටියනේ මෙතන ඕකේ මෙතන දොර මේකෙන් යන් හරි ගයිස් ඉතින් දංගලක් දාපු දොරක් තියෙනවා මෙතන. අපි ඒක කපා ගමු. මං හිතන්නේ ඒක ඇතුළට යන්න ඕනේ. ඊට කලින් මේ ටික චොඩ්ඩක් චෙක් කරන් ඉමු. හරි ගයිස්. ඉතින් කොහෙටද මේ යන්නේ? අම්මෝ බේස්මන්ට් එකට යන්නේ. කතා කරන්න එපා. අයියෝ. යකෝ හොල්මන් ගේම් එක බේස්මන්ට් එක කියන්නේ කෙල වෙනම තැනක්. මතකනේ මෙඩිසන් එකේ. රෙද්ද රෙවුන්න ටික දේවේ. මගුල. ගයිස් අපි යන මල්වැඩි ලොක්කම හොයාගමු ඈ. මේ තැන් තැන් වල මල්වැඩි තියෙනවා ගන්න ඕනේ. ගේම් එක ප්ලෑන් එකක් කරලා ගහන්න කෙලව ගන්න ඕනේ නැහැ ඔන්න කෙල කතා කරනවා
ඉතින් පට්ට ගේම් එක මම දැම්ම ගේම් එකට ආසයි ඉතින් උඩින් බය වෙනවා කියන්නේ මම ගේම් එකට ආසයි කියලා මාමේ කියන්නේ අඩු අඩු මට වෙන්නේ අරකි කෙල්ල ගාවට ඇවිල්ලා බං කෙල්ල කෝල් කරනවා මේ ගේමේ මොකද අමාරුයි ඒක ගියාලු ඉතින් කෙල්ල මේ අර ගෑණි මේක කිකි පස්සෙ නුත් එනවා මගේ පස්සෙ නුත් එනවා ඉතින් ඒකේ හොල්මනක්ලු ආයේ හැංගිලා හිටියලු ආයේ අර කිද්දි හැංගුණාලු ඉතින් ඒකේ මොනවද මල් වෙඩිල්ල කරකී මූණට දමලා ගහලා තමයි බේරිලා තියෙන්නේ ඒකේ ඒවට බයයිලු මම ඉතින් අපි මල් වෙඩිල් හොයා ගන්න ඕන ගයිස් ආයේ අහලපාලින් සද්ද එනවා නම් ගලන් ගන්න එපා ගයිස් එහා පැත්තේ වත්තේ හරකෙබ් බඳලා ඉන්නවා ඕකේ ඕකේ මොකද්ද අපි කියන්නේ කෙල්ලට අපි කෙල්ලට කියමු මල් වෙඩිල් ටික අරගෙන හරි ඒ වැඩි හරි කෙල්ල මල් වෙඩිල් ටික තියාගෙන ඉඳී හැංගිලා ඉතින් කෙල්ලව ගෙයින් එලියට යන්නත් දැන් ඔතන එලියට යන්න කියලා ඒකේ මාට්නොත් ඒක ඉවරයි ගේ ඇතුලේ කොහේ හරි හැංගිලා හිටියොත් මාට්ටු වෙන දින අඩුයි එලියට යන්න කියලා මාට්ටු වෙනට වඩා ඕකේ අපි කෙල්ලට කියමු ෆයර්වර්ක්ස් එක මල් වෙඩිලි අරගෙන අර කීව බය කරලා එලවන්න කියලා මේක කතා කරලා ඉවර වෙන්නේ නැණි බං ඔයි ගයිස් අද මම මෙතන තිබ්බ මල් වෙඩිල්ලත් ගත්තා අය මේක ඇතුලට යන්නේ වෙන යන්න තනන්නේ නැහැ හරි හරි I love you ලු ඕකේ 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 ඒක කරගත්ත එකේ පස්සේ පණ බේර ගනින් කුමුලින්ම හරි ගයිස් අය මේක ඇතුලට යක් දැන් මේ කොහෙද ඉන්නේ අඩඩ තවත් කරුවල අයියේ මේ වැඩේ හොඳ පැත්තකට නම් යන්නේ නැහැ කෙලව ගන්න වෙන්නේ හිමින් සරේ යමු ගායිස් නිකන් කෙලව ගන්න ඕනේ නැහැ මෙන්න මේක අස්සේ තමයි යන්න තින් මං හිතන්නේ අරක ඉන්නේ සද්දයක් බද්ද යන්න ආවේ නැහැ දැන් නම් අපි ෂේප් එක යන්කෝ ඕකේ මෙන්න මේ තියෙන ඔක්කොම ෆයර් ක්‍රැකර්ස් ටික අරන් යන් ගායිස් ෆයර් ක්‍රැකර්ස් නේ මං හිතන්නේ මේ මල් වෙඩි අඩු ඕකේ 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 අරක වටන සද්දයක් එනවා හරි ගායිස් මෙතන රින්ගල යන් අපි හරි හරි මං හිතා රින්ග් ඕ රින්ගල් තමයි යන්නේ පිටිපස්සෙන් සද්දයක් ආවා මොනා වෙයිද දන්නේ අම්මෝ දැන් නම් බයලා තියෙන්නේ සද්ද බද හලින් පහලින් එනවා අම්මට සරි යක්කෝ අම්මු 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 මේකි බං හරියන්නේ නැහැ ගයිස් මේ එපිසෝඩ් එක නම් හරියන්නේම නැහැ අම්මෝ බලපංකෝ ඉතින් හරි මං හිතන්නේ මෙන්න මේ දොරට යන්න ඕනේ මොකද්ද කරන්න ඕනේ හරි ගයිස් සර්කිට් දෙකක් තියෙනවා දෙපැත්තේ වයර් තියෙන අරහෙට මං හිතන්නේ වයර් දිගේ ගිහිල්ලා සර්කිට් එක සක්සස් කරලා මෙන්න මේ දොර අරගන්න ඕනේ ඉතින් අර කීයෙන් බේරි බේරි තමයි මං හිතන්නේ ඔක කරන්න ඕනේ බලමුකෝ පුළුවන් වෙයිද කියලා මේ යන විදිහට මේ ගිහන අතල් දෙනවා ඊ සද්දයක් ඇහෙනවා නේ ලාවට අඩු මේකත් නිමුණානේ ආ හරි මං ගාව ඒවනම් තියෙන හතක්ම අම්මාර සිරි අර කැතෙනින් ආවා අර කැතෙනින් ආවා අර කැතෙනින් ආවා අපි හැංගෙමු හරි ගයිස් ඉතින් අර කැතෙනින් ආවා මොකද කරන්නේ දැන් ෂේප් එක අපිට යන්න වෙනවා රතු එක දිගේ පස්සේ තමයි මම මේ යන්න බැලුවේ නිකමට රතු එක දිගේ ගිහිල්ලා ඊට පස්සේ නිල් එක දිගේ යනවාද නෑ නිල් එක දිගේ යන නිල් එක මේ පැත්තේ තියෙන්නේ අර කියතන ඉන්නවා හරි ගයිස් අපි නිල් එක දිගේ යන් ඉතින් නිල් එක දිගේ වයර් එක දිගේ කියලා සර්කිට් එක සක්සස් කරන්න තියෙන්නේ ඔයි ගයිස් අපි යන් ඉතින් අර කිමාව දැක්කොත් තමයි පස්සෙන් එන්නේ මෙතන මුකුත් නෑ මේකෙත් මුකුත් නෑ හරි ගයිස් අඩු අඩු කවද මේ මරලා තියෙන්නේ අම්මට සිරි ගයිස් අර මොකක්ද මතකේ ෆොටෝ එක නාකි කපල්ලයක් හිටියා ඉතින් ඒ නාකි කපල්ලගේ අංකලයා මරලා මේ ස්විච් එක දාගමු හරි ගයිස් මෙතන හැංගෙන්න ඕන පට ගාලා ඕකේ අපි හැංගිලෙමු ඔය ස්විච් එක දාපු සද්දේ අරකේ එන්න පුළුවන් ඉතින් ඔයාලා නාකි කපල්ලයක් හිටියානේ ගෙදර ෆොටෝ එකේ මම හිතන්නේ මේ ගෙදර අයිතිකාරයෝ දෙන්න අරකේ මරලා අඩු මෙන්න මේ කියනවා ඇවිල්ලා එනකන් අපිට ඉන්න වෙනවා මට ෂුවර් නෑ ගයිස් මම හිතන්නේ ඕකේ අරහෙට ගිහිල්ලා ආයේ දෙයිද දන්නේ නෑ ඕකේ එනකන් ඉඳලා අපි යන් නිකන් කෙලව ගන්න ඕනේ නෑ අර නාකි කපල්ලේ ගයිස් ඔයගොල්ලන්ට මතක ඇති ගෙදර ඔටෝ එකක් තිබ්බා අන්නේ ඩබල් එක ඉතින් නාකියා මරලා දාලා මරලා ඔළුවේ ලේත් වෙන සම්පූර්ණයෙන්ම එල්ලලා තියෙන රෙද්දින් වහලා මොනා වුණත් දැන් නෑ ගේතුලි මම හිතන්නේ මේකේ මරලා තියෙන වෙන මොකක්වත් මරන්නේ නෑනේ ගේතුලිනේ ඉතින් අර කියා එනවද කියලා බලලා ඒ කියා ගියාම ඒකේ පස්සෙන් යන් නිකන් එලියට පැනලා ඉල්ලන් කන්න බෑ තාම ආවේ නෑ
වරෙන්කෝ බම් අම්පරසිරි මතක් කරද්දි මෙනවා ඕකේ ගයිස් ඕකේ ආය ඕකේ දැන් ඇවිල්ලානේ ඕකේ යනකම් ඉමු අපි ඇතුළට ගිය ගමන් පිටිපස්සෙන් යන් අපි ඕකේ ලෙට්ස් ගෝ ඔය ගයිස් අපි දැන් මේකේ පිටිපස්සෙන් හිමින් හිමින් යන්න තියෙන්නේ පේන්න නැහැ අම්මරසිරි අතන ඉන්නවා ඒ වදකාර ගෑණි ඒ ඒ දැක්කනේ දැක්ක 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 සද්දයක් ආවා හරි ගයිස් ස්විච් එක දාගත්තා අය මෙන්න මේක අස්සේ රින්ගලයන් රතුපාඩේ ගොල්ලන්ට පේනද රතුපාඩේ වයර් එක පස්සේ අපි යන්න ඕනේ අඩෝ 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 මේක වතුන හැංගියන් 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 යකෝ අතන හිටපු එක කොහොමද මේක අස්සේ ආවේ හැංගියන් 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 හැමේ හරි හරි ගයිස් යකෝ අතන හිටපු එක කොහොමද මේක අස්සේ ආවේ කියන්කෝ හැපේ ඇයි ඔකී එහෙට මෙහෙට වෙනකන් ඉන්න වෙනවා අපිට නගේ ඔයා කොහෙද ගියේ ඒ කියන්නේ නැති නේද යන්නේ නැති කියලා මම හිතනවා යන්න නම් මට කරන්න දෙයක් නැහැ ඉට් ඉස් වට් ඉට් ඉස් කියලා යන්න තියෙන්නේ ඔකේ ගයිස් අපි යන් අඩෝඩු සද්දයක් ඇහෙනවා මෙන්න මේක අසර ඉංග ගමු මොකද්ද තියෙන්නේ මේසත් තියෙනවා ඉතින් ඔයගලන්ට පේනද මේ තැන් තැන් වල යාතු කර්මයක් කරලා වගේ සීන් එකක් තියෙනවා ඉතින් මේකේ මොකක් හරි ගුරුකමක් කරනවද අන්න ඒ වන්ද එන්නේව සීන් නැත්නම් මට හිතෙන්නේ දැන් ඉතින් මේකේ මෙතනින් යනකම් ඉන්න වෙනවා මට පේන්නේ එහෙම සීන් නැහැ තමයි ගයිස් බලපන් දැන් තැන් තැන් වල පොළවේ රවුම් ඇඳලා ඉටිපන්දන් දාලා මේ යාතු කර්මයක් කරනවා මොකක් හරි අරකි කෝ දැන් කියහන්කෝ මට දැන් මේකේ මෙතනින් යනකම් ඉඳලා පිටේට පණිමු වරෙන් කුබන් අයියෝ ඉතින් ගයිස් කට්ටිය මගෙන් පැසිෆයි කියන හොරර් ගේම් එක ඉල්ලලා තිබ්බා ඉතින් මං කලිනුත් කිව්වා මං දැන් වීඩියෝ කීයක කිව්වද බං අර කියනවද නෑ අර කියන්නේ නෑ අපරට යනවා අතනින් යනවා ඉතින් මං මට ඔන්ලයින් ගේම් ගහන්න සිග්නල් නෑ යකෝ පැසිෆයි කියන්නේ ලොකු ගේම් එකක් රෙද්ද හරි ගයිස් අපි යන් යන් අඩු අයියෝ කෙලියනේ මං බූරුව වගේ ගිහිල්ලා අරකී අතරමයි මාට්ටුනේ ඉතින් බලපංකෝ අපරාදේ කමන්නේ වීඩියෝ විනාඩි 13ක් විතර රෙකෝඩ් වෙලා තිබ්බේ ඉතින් මේක වීඩියෝ විනාඩි 20ක් විතර දික් වෙන්න ඕනේ මේ එපිසෝඩ් එකේ මට ඉන්ටර්නෙට් එක YouTube එකට දාන්න අවුලන්නේ අපි ආයෙ පාරක් ගහමු දැන් මම අතනින්ම තමයි ඉන්නේ දැන් මං ආයෙ වයර් දෙක දිගේ ගියා අර ස්විච් එක පාත් කරගත්තා මෙතනට ආවා අපි යන් ගයිස් ඔයද මං කෝකේ පැසිව යකෝ එක ලොකු ගේම් එකක් ඔන්ලයින් ගහන්න කෝප් ගහන්න ඕනේ කෝප් ගහන්න මට එකෙක් නැහැ මට ඉන්ටර්නෙටුත් නැහැ එච්චරයි ඔන්ලයින් ගේම් මගෙන් ඉල්ලන්න එපා දැන් ඉල්ලන්න එපා පුළුවන් දවසක අනිවාර්යෙන් ගේනවා හරි ගයිස් අපි යන් දැන් මං කරන්න ඕන දේවල් දන්නවා වැඩි කතා ඕනේ නැහැ අපි යන් මෙතන යන් මේකේ වෙන්න නැහැ දැන් වැඩි දන්න නිසා ලීසි බයුරට බය වෙන්න ඕනේ නැහැ ඉතින් ගයිස් මම කලින් කිව්වත් වගේ අලුත් කෙනෙක් ඉන්නවා subscribe කරලා join වෙන්න. අද මේ game එකේ දෙවෙනි episode එක. බලමු නැති කෙනෙක් ඉන්නවා පළවෙනි episode එක ගිහින් බලන්න. මම ඊට channel එකේ දාලා ඇති. ඉතින් මේක මම episode 3කින් ඉවර කරන්න බලාපොරොත්තු වෙන පොඩි game මම මේක. මෙන්න මේක පාත් කරලා ආය හැංගෙමු. දැන් සිද්ධිය දන්න නිසා හැංගිලා ඉන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වෙනස් game මම ගේනවා. වෙනස් වෙනස් horror game. තව වෙනස් game ඉස්සරහට ගේන්න. horror game විතරක් නෙමෙයි. අපි බලමු ඉතින්. මට horror games play කරන්න විතර වෙලාවක් තියෙන්නේ. මොකද පොඩි game නේ horror games episode කරලා දැම්ම හැකි. මට live වෙන්න විදිහකුත් නැහැ. ඉතින් එපිසෝඩ් කාලා දාන වෙලාවට මට වෙන විකල්පයක් නැහැ. අර කියවිල්ලා ගියා. අපි දැන් ඔකී ආයෙත් එනකන් ඉමු. කලින් වගේම අයියේ. ඉතින් මම එපිසෝඩ් කාලා ගේන්න එකයි පොඩි ගේම්. ඉතින් ඔයාලට මම ගෙනල්ලා තියෙන ගේම් එකක්ක පැය දෙකකට වැඩි නෑ සමහර ඒවා පැය දෙකක්. පයින්ේවා හරි කරාලතුරකින් තියෙන්නේ. මෙඩිසන් එකත් පැය දෙකයි. ඔය පැය දෙකයි. මෙඩිසන් එක පැය දෙකයි. ඉතින් ඒ වගේ තමයි. මම පොඩි පොඩි හොරර් ගේම්ස් ගේන්නේ එපිසෝඩ් කාලා. දැන් මේකේ ආයෙ එනකන් ඉඳලා අපි යමු. කලින් කරා වගේම. මේ කියනකම් ඉඳලා අපි මොනවද කරන්නේ සින්දුවක්වත් කියමුද සින්දු කියන්න වෙලාවක් නැති වෙයි වගේ නේ එනවද මන්ද එනවා අම්බේ එනවා මට මේකේ නම දන්නේ නැණි අපි මට මේකේ නමක් දාන්නත් බැරුණා නේ බා මොහිනියක්ක කියලා තමයි කියන්න තියෙන්නේ ඉතින් වෙන මොනවද බලපන්කො මේකේ මොහිනිය කියන් ගයිස් අපි
අයි පස්සෙන් අපි පස්සෙන් යන් වැඩි කතාව ඕනේ මොහිනියක් කිය ඔයකෝ අඩි මම මේක එක්කද මං කලින් යාළුලා හිටියේ යකෝ මූ ඇත්තටම මන්න ජීවිතේ මේ කියවගේ යාළු වෙන්නේ මුන්න මගුලක්ද බං දැන් ඉතින් ඕකේ මගේ පස්සෙන් එන්නේ නැහැ කියලා මම දන්නවා ඉතින් චිල් එකේ යන්න තියෙන්නේ අපි සුපුරුදු විදියට ආයෙ මෙතනින් යන් දැන් කෙලව ගන්න නැහැ ගයිස් දැන් ඔය උතනින් එනවා කියලා මම දන්නවා ආ ලංගි අපි යන් රිංගල ගිහිල්ලා හැංගෙමු මන්නම් මේකේ වගේ එකක ජීවිතේට යාලු යකෝ යසනියන් දැන් ඔගේ මැරලා දින්නේ මට කියපන් ඔයා මේ හොල්මන් නැද්ද හනේ මන්දබ අන්තිමට කතාවේ අන්තිමට ඔය දැනගන්න පුළුවන් ඒයි අයි බලමු ඊළඟ එපිසෝඩ් එකේ ඔකෝ කලින් මේ මගුල ඉවර කරන්න ඉපේ හරි ගයිස් අපි යන් කලින් වගේමයි අර මේස අස්සර ගිහිල්ලා හැංගෙමු කලින් අතයි වගේ මාට්ටු වෙන්නේ නැහැ ගේම් එක ඉවර කරනවා ඔගොල්ලෝ ගේම් එක නේ එපිසෝඩ් එක ගේම් එක ඉවර කරන්නේ නැහැ තව එක එපිසෝඩ් එකක් දානවා ඇයිද උතන ඉන්න ඕනේ නැමයි යන් අපි මේ සාසේ ඇඟෙන්න ඕනේ නැ ඕකේ ගයිස් ඕකේ වයර් එක මේ පැත්තේ යන්නේ මම හිතා ළඟ තැනක ඉන්නේ මට අර කියයිද කියලා බයයි සද්ද බද්ද නම් ඇහෙනවා කවන්නේ චක්කිතය තුල මන් මියදුනා ඔයි ජී ඕකේ ගයිස් කෝ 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 මොහිනිය අක්කා ඕකේ ඕකේ අඩි මොකද්ද මේ හරි ගයිස් මේක දැම්මා මේ සාසේ ඇඟුණා ඒ දුපාන් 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 හරියට හරි දැන් මොකද වෙන්නේ මට මේක මෙතන නම් අගාරින්න හම්බෙන්නේ නැහැ බා මූණ ඉස්සරහම දොර තියෙන්නේ එයි එයි අර කියනවා අඩි දුවන් ඉන්නේ බලපන් අඩු අඩු මොකද වෙන්නේ මේක ළඟට එනවනේ අඩු අඩු අඩි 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 අම්බට සිරි අඩු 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 අඩි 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 අම්බෝ බං ඇදලා ගත්තා නේද අඩි මොකද්ද වුනේ අම්මට සිරි මොකක් කරේ පෙන්නනවා අමාර ඒක ගේම් එකේ තිබ්බ ගැලලා මං හිතුවා මම මැරුණා කියලා මොකද අඩු ඒකේ අඩු අඩු ඒකේ අර උගේ මුද්ද ගත්තනේ අඩු බලු වැඩ කරන්න එපා කෙල්ලට දියන් දී මුද්ද දීපමක ඒ උඹ ඉඳපම අයියනෝ අම්බීම යන් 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 ගයිස් පරංගම් මෙතන ඉන්න බෑ වෙඩියලා අපර ගේම් එක ඉවර කරන්න තිනවා එපිසෝඩ් එක ඉවර කරන්න තිනවා අපි ගිහලා අර දොර ඇරලා ඒක අස්සෙන් යන් අඩු එතනන් කෙලවු නෑ මං හිතුවේ මේ ගේම් එක කියලා මම ආට්ටුනා කියලා ඒ ගේම් එක කියලා එතන තිබිලා තියෙන්නේ දූපන් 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 දෝන දැරේ වේගින් යනමු හම්මෝ බං පණ යන්න බය වුණා ඈ කොහෙන් දොරම එක දොර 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 චන්ද්‍ර කුමාර දොරකෝ ආසයි හරි හරි දොර ඇරුණා ගයිස් මෙන්න මේ යතුරු ගන්න තමයි මෙච්චලා කට්ට ගෑවිස අඩි අතරපන් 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 ක්ලික් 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 කරන අතරපන් මේ යසනියල් අඩෝ මොකද්ද බං මේ කියකෝ යසනියන්නේ ඕකේ ගයිස් යතුරු ගත්තා අපි. අපිට දැන් තියෙන මතකයේ ඔයාලා නත්තල් දොරක් තිබ්බා. අන්නේ දොර අරගන්න ඕනේ. ඔදී තනි කෙලින් තිබ්බ දොර. අපිට එච්චරලා එකෙන් යන්න බැරුව තිබෙන්නේ දොරේ දොර තමයි අපි හොයාගත්තේ. අපි මේක ඇල්ල දාලා එහා පැත්තේ යන් බලමු එහා පැත්තේ මොන මගුලක් තියෙයිද කියලා. අර කී සද්දයක් නම් ලාවට හිම්මෙන් ඇහෙනවා. ඕකේ ගයිස්. මොකක්ද තියෙන්නේ කලින් වගේමයි නත්තල් සැරසිල්ලක් තියෙනවා ගලන්න පේනවා ඇති. ඒ ගයිස් මෙන්න මේ නත්තල් සැරසිල්ල ටික අරන් ගිහලා අපි නත්තල් ගාව සරසන්න ඕනේ. අත්තල්ගා සරසල් ඉවර වෙද්දි තමයි ගේම් එක ඉවර වෙන්නේ. හරි. කොහේ දොර? ආ හරි දොර තියෙනවා. ඕකේ ගයිස් මං හිතන්නේ අපි ආයෙත් බේස්මන්ට් එකට තමයි ආවේ. හරි කෙල්ල කෝල් කරනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ආ කෙල්ල අහන මං හොඳින්ද කියලා. ඔව් අපි හොඳින් කියලා කියමු. එම්ම මොකද කරන්න ඕනේ බා? ආ හරි හරි. ඒකේ ලොකු එලිය වලට බයයිලු. කෙල්ලේ කිය බය කරලා යවවලු. අර මං හිතන්නේ අපි මේ ලිෆ්ට් එකෙන් යන්න ඕනේ උඩ තට්ටුවට. හරි ගයිස්. අපිට ෆයර් වර්ක්ස් ටික හම්බුණානේ මතකද නත්තල් ගයිස් හර්සිලි ටික දැන් හම්බෙච්ච. අන්නේ තිබේ මල්ලෙඩි ටික. ඉතින් අපිට මල්ලෙඩි ඕනේ අර කිය බය කරන්න. අයි තින්ක් කෙල්ලයි කොල්ලයි ප්ලෑන් එකක් ගහලා බේරෙන්න හදන්නේ ගයිස්. මේක. රාජු රාජු. බුද්ද නැ මේක චෙක් කරමු. අඩි මාරු ක්‍රෝබාර එක හම්බුණා ක්‍රෝබාර එකක් හම්බුණා මේක ගමු ගයිස් ඉයි අඩු අර කිය අතදම මේ සෙටින් අඩි අඩි ගලු ගනි කමෙන්ට් එකයි දෙකයි ඔය ගයිස් තුනයි අපියන් ගයිස් අපියන් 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 ඒකට ආවල්ලා ගන්න හම්බෙන්නේ නැහැ ගයිස් මේ මගුල හරියන්නේ නැහැ බං අම්බු උඹ ඉදපන් නංගි මං යනවා මොහිනි මම උඩ තට්ටුවට උඹත් වරෙන් උඩ තට්ටුවට මගේ පස්සෙන් එනි ගයිස් අපි උඩ තට්ටුවට යන් ඉතින් ගයිස් ඔන්න ඕකයි තිය අද ගේම් ප්ලේ එකේ උනේ
අතර ගේම ොච්චර ගෙන් ද ගනි ීම ගේමෙ තුන් ල යන ගන්න උඩදත්ව උදත් මනාව ද ොට බල උදත්ට ඩ ලයික් කලක් දාලා අලුත් කෙනෙක් සබස්ක්‍රයිබ් කළ ජොයින්න ම අදට ගිහින්ගන්න හැමෝටම සුබම සුබදවසක්.